අද කතා කරමු ලෝකෙ තියෙන ලොකම ස්මාර්ට්ෆෝන් කැමරාව ගැන. ඕකේ යාළුවනේ මේ කතා කරන්නේ Xiaomi Mi 11 Ultra smartphone device එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන features ටික, මේකේ specifications ටික සහ මේකේ design එක මේ හැම දෙයක් බලමු අද වීඩියෝ එකේ කතා කරමු. ඕකේ මුලින්ම බොඩි එක ගැන කතා කරද්දී ග්‍රෑම් 234ක වගේ ප්‍රමාණයක් තියෙනවා. මේක බිල්ඩ් වෙලා තියෙන්නේ glass front එකකින්. මේක gorilla glass වලින් තමයි protect වෙලා තියෙන්නේ. අපි දන්න විදිහට සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම protection එකක් වැඩිම අතින් තියෙන gorilla glass වලින් තමයි protect වෙලා තියෙන්නේ. මේක ceramic back එකක් සහ aluminium frame එකක් තියෙනවා. dual sim පහසුකම nano sim සහ dual standard බව විදිහට භාවිත කරන අවස්ථාවක් තියෙනවා. IP68 dust water resistant එක තියෙනවා. up to 1.5 meters for 30 minutes. විනාඩි 30ක් ඇතුළත මීටර 1.5ක් වගේ ප්‍රමාණයක් වතුරට භාවිත කරන අවස්ථාව මේකේ මේ ඩිවයිස් එකේ භාවිත කරන අවස්ථාව තියෙනවා. මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරද්දී AMOLED ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඒ වගේම මේකෙදී අපිට 6.81 inches ඩිස්ප්ලේ එකක් බලා ගන්න අවස්ථාව තියෙනවා. 91.4 screen to body ratio එකකුත් එක්ක. ඒ කියන්නේ ගොඩක් ලොකු body ratio එකකුත් එක්ක තමයි බලා ගන්න අවස්ථාව තියෙන්නේ. මේකේ රිසලූෂන් ගැන කතා කරද්දී 1440යි 3200යි කියන පික්සල්ස් වලින් බලා ගන්න අවස්ථාව තියෙනවා. 515ක ppi density එකකුත් එක්ක. ඒ වගේම මේක ප්‍රොටෙක්ෂන් කරලා තියෙන්නේ Korin Gorilla Glass Victus කියන ප්‍රොටෙක්ෂන් එකෙන්. ඒ වගේම මේ ඩිවයිස් එක HDR10+ කියන ස්පෙසිෆිකේෂන් එක බලා ගන්න අවස්ථාව තියෙනවා. Dolby Vision පහසුකම් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ ෆීචර්ස් උත් එක්ක මේකේ තියෙන ඔපරේටිව් සිස්ටම් එක, මේකේ ප්ලැට්ෆෝම් එක ගැන කතා කරොත් මේක OS එක වෙන්නේ Android 11 MIUI 12.5 වලින් තමයි මේක කස්ටමයිස් වෙලා තියෙන්නේ. මේකේ chipset එක Qualcomm SM8350 Snapdragon 888 කියන 5G 5 nanometer chipset එකෙන් තමයි මේක බලගන්නලා තියෙන්නේ. ඒ වගේම මේකේ CPU එක octa-core processor එකක්, ඒ වගේම GPU එක Adreno 660 කියන GPU එක මේ device එකේදී අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මේ තරඟකාරී ස්මාර්ට්ෆෝන් ලෝකයේ මේ වෙද්දී තවත් එක ෆීචර් එකක් අයින් වෙමින් පවතිනවා. මේක තමයි කාඩ් ස්ලොට් එක. ඒ කියන්නේ අපිට ඉන්ටර්නල් ස්ටෝරේජ් එක එක්ස්ටෙන්ඩ් කරගැනීමේ පහසුව නැති කරන එක. අතන මේක iPhone වල නම් බලා ගන්න හම්බුනේ නෑ ඒ කාලේ ඉඳන්ම. නමුත් මේ වෙද්දී Samsung ෆෝන් එකේ Samsung S21 කියන ෆෝන් එකේදීත් බලා ගන්න අවස්ථාවක් නැති වෙනවා. ඒ වගේම මෙන්න මේ ෆෝන් එකේදීත් Xiaomi Mi 11 Ultra device එකේදීත් අපිට card slot එකක් එහෙම නැත්නම් internal storage එකක් extend කරගැනීමේ අවස්ථාව ලැබෙන්නේ නැහැ. මේකේ තියෙන main internal storage ගත්තාම 256GB 8GB RAM එකකුත් එක්ක 256GB 12GB RAM එකක් එක්ක සහ 512GB internal storage එකක් එක්ක 12GB RAM එකක් විතර ඔයාලට buy කරන්න අවස්ථාව තියෙනවා. මේකේ තියෙන interesting feature එක තමයි main camera එක. මේක triple camera setup එකකින් තමයි බලා ගන්න අවස්ථාව තියෙන්නේ. 50 megapixel wide cameraවක්, ඒ වගේම 48 megapixel periscope telephoto lens එකක්, ඒ වගේම 48 megapixel ultra wide cameraවක් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ main camera එකේ තියෙන ප්‍රධාන features ගත්තාම dual LED flash එක, HDR එක, panorama එක, ඒ වගේම AMOLED selfie display එක බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ secondary display එකක් කැමරාවේදී බලා ගන්න අවස්ථාව තියෙනවා. මේක ගොඩක් විශේෂ දෙයක්, ගොඩක් unique දෙයක් ස්මාර්ට්ෆෝන් එක. මේ වගේ flagship device එකේ තියෙන ස්මාර්ට්ෆෝන් එකක බලා ගන්න තියෙන ගොඩක් විශේෂ දෙයක්. ඒ වගේ මේ කැමරා බම්ප් එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා ටිකක් ලොකුවට. මේකේ වීඩියෝ performance ගැන කතා කරද්දී 8K at 24 fps, 4K at 3060 fps, 1080p at 3060 fps, gyro ඒ වගේම HDR10+ බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේකේ විශේෂත්වය තවත් විශේෂත්වයක් තමයි මේකේ S21 එක වගේම 8K රෙකෝඩ් කරන අවස්ථාව තියෙනවා 24 fps දක්වා. ඒක ගොඩාක්ම details එකත් ඔයාලට මෙතනදී වීඩියෝ රෙකෝඩ් කරන්න මෙන්න මේ පහසුකම් බලා ගන්න අවස්ථාව තියෙනවා. අපි ළඟට ස්විච් ඔන් මේකේ selfie camera එකට. selfie camera එක single camera එකක් තියෙන්නේ 20 megapixel wide cameraවක්. ඒ වගේම මේක HDR panorama, video 1080p at 30 සහ 60 විදියට 720p at 120 fps විදියට ඔයාලට වීඩියෝ රෙකෝඩ් කරන්න මේකේ selfie camera එකේ අවස්ථාව දීලා තියෙනවා. මේකේ තියෙන්නේ stereo speaker system එකක්. ඒ වගේම මේකේදී 3.5mm headphone jack එක බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. මේක තියෙන sensors ගැන අපි කතා කරොත් fingerprint එක, accelerometer එක, gyro, proximity, compass එක, color spectrum කියන sensors බලා ගන්න අවස්ථාව තියෙනවා. මේ හැම එකම perform කරන මේ device එකේ battery ගැන කතා කරොත් LiPo 5000 mAh non removable battery එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තවත් විශේෂ දේ තමයි මේකේ 67 watt
ෆාස්ට් චාර්ජින් තියෙනවා. ඒ කියන්නේ වට 100ක් මේකදී චාර්ජ් කරන්න අවස්ථාවක් තියෙනවා 36 මිනිත්ස් වලදී. ඒ කියන්නේ විනාඩි පැය භාගයක් විනාඩි 36ක් විතර කාල සීමාවක් තුළදී ඔයාලට සම්පූර්ණයෙන්ම මේක ෆාස්ට් චාර්ජින් භාවිතා කරලා ඔයාලට සම්පූර්ණ ෆෝන් එක චාර්ජ් කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේකේ රිවර්ස් චාර්ජින් පහසුකම තියෙනවා. quick charger 4+ කියන ස්පෙක්ස් එකත් එක්ක power delivery 3.0 කියන ෆීචර්ස් උත් එක්ක මේ ඩිවයිස් එකේ බැටරි එක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඕකේ මේකේ තියෙන කලර්ස් ගත්තාම ceramic white සහ ceramic black කියන කලර්ස් වලින් බලා ගන්න අවස්ථාව තියෙනවා. මේ Xiaomi Mi 11 Ultra කියන ඩිවයිස් එකේ තියෙන සම්පූර්ණ ස්පෙસિෆිකේෂන් එක ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන විශේෂම දේ කැමරාව සහ මේක ඇතුළේ ගත්තාම ස්පෙસિෆිකේෂන් ගත්තාම ගොඩක්ම high level එකේ තියෙනවා. මේකට ගැලපෙන මේ වෙද්දි තියෙන ස්මාර්ට්ෆෝන්ස් අතර මේ තියෙන flagship devices වලට තරඟ කරන්න පුළුවන් සුපිරිම device එකක් විදිහට Xiaomi Mi 11 Ultra කියන device එක හඳුනන්න පුළුවන්. ඉතින් ඔයාගේ comment එක ඔයා මේක ගැන හිතන්නේ මොකද්ද? පළවෙනි comment කරන්න. තවත් මේ වගේ videos බලන්න subscribe කරලා එකතු වෙන්න. අපි ළඟදී හැමෝම ඔයාලා හැමෝටම ජය වේවා.